16 වෙනි ඉරිදා අපි කඩවතේ ඉඳලා මාතර දක්වාම එනවා. ඉතින් ඔය අතරේ පානදුර, කළුතර, අම්බලන්ගොඩ, හික්කඩුව, ගාල්ල, මාතර ඔය දක්වා තියෙන රෝඩ් එකේ ඔබට ලැබෙන ඔෆර්ස් තමයි මේකේ 100%ක් ට්‍රාන්ස්පෝර්ට් ෆ්‍රී, 100%ක් ලේබර් ෆ්‍රී. අපි ඔයගොල්ලන්ට දාන පාර්ට් එකට විතරයි අපි මුදලක් අය වෙන්නේ. ආයුබෝවන්. ඔන්න ඉතින් අපි මේ ඉරිදා, කියන්නේ 16 වෙනි ඉරිදා අපි කඩවතේ ඉඳලා මාතර දක්වාම එනවා. ඉතින් ඔය අතරේ පානදුර, කළුතර, අම්බලන්ගොඩ, හික්කඩුව, ගාල්ල, මාතර ඔය දක්වා තියෙන රෝඩ් එකේ තියෙන හයිබ්‍රිඩ් Toyota Honda වාහනයක හයිබ්‍රිඩ් පැත්ත වෙන්න පුළුවන්, ABS එකේ බැටරිය වෙන්න පුළුවන්, ඒ වගේම එන්ජින් පැත්ත වෙන්න පුළුවන්, සස්පෙන්ෂන් පැත්ත වෙන්න පුළුවන්, AC පැත්ත වෙන්න පුළුවන්, ඉලෙක්ට්‍රිකල් පැත්ත වෙන්න පුළුවන්. ඔය ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම් අපට ඕගොල්ලන්ගේ ඔයාට තියෙන ප්‍රශ්නේ අපට සෙන්ඩ් කරන්න. ඒ වගේම ලොකේෂන් එක සෙන්ඩ් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක සෙන්ඩ් කරන්න. ඒ ඇති. හැබැයි ඉතින් ඔයගොල්ලන්ට මේ දවස්වල ඉන්ධන ප්‍රශ්න තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන් නිවාඩු තියෙන ඉරිදා විතරයි. ඔන්න ඉතින් ඔය දෙකටම පහසුව තියෙන විදිහට ඔයගොල්ලන්ට ඔය ප්‍රශ්න විසඳ ගන්න කොළඹ එන්න ඕනේ නෑ. ඒ වගේ ඉරිදා ඔයගොල්ලෝ ගෙදර ඉන්න අපි වාහනේ ඔයගොල්ලන්ගේ ගෙදරටම ඇවිල්ලා අපි වාහනේ හදලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ලැබෙන ඔෆර්ස් තමයි මේකේ 100%ක් ට්‍රාන්ස්පෝර්ට් ෆ්‍රී, 100%ක් ලේබර් ෆ්‍රී. අපි ඔයගොල්ලන්ට දාන පාර්ට් එකට විතරයි අපි මුදලක් අය වෙන්නේ. ඊට අමතරව ඕගොල්ලන්ට හදාගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. හදාගන්න පුළුවන් ප්‍රශ්න අපිට කියන්න එපා. හදාගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ දැන්ම අපි රෙඩි වෙන්නම්. ඔයගොල්ලන්ගේ ඒකයි අපි කිව්වේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අපිට කියන්න කියලා. ඉතින් දැන්ම රෙඩි වෙන්න WhatsApp එකට අපේ දැන්ම ඇපොයින්ට්මන්ට් එක වෙන් කරගන්න. ඊටත් අමතරව අපි මේක ඇතුලේ මේ ලංකාවේ Alpha Axio Prius C ඔය වාහන වලට හයිබ්‍රිඩ් බැටරිය 2015 16 වගේ බැටරියක් කම්ප්ලීට් එකක් BCM එක නැතුව 1,45,000කට අපි දෙනවා අවුරුද්දක් වොරන්ටි. ඊට අමතරව ඔය කියපු වාහන වලට බ්‍රෑන්ඩ් නිව් 2026 තුන්වෙනි මාසේ හෝ හතරවෙනි මාසේ ජෙනුයින් ජපන් අවුරුදු 3ක් වොරන්ටියත් එක්ක අපි දෙනවා 3.25ට. ඒ වගේම Prius 30, Prius 20, Voxy Nova Square ඔය වගේ වාහන වලටත් අපි ඔයගොල්ලන්ට දෙන්නම් 4.30ක් අවුරුදු 3ක් වොරන්ටි 2026 හයිබ්‍රිඩ් බැටරියක් දෙන්න. ඒ වගේම ඔය ඕකේ තියෙන ABS වලටත් අපි පටන් ගන්නවා මේ ඔෆර් එකේදී ABS එක අවුරුද්දක් වොරන්ටි 1,35 ඉඳලා ඉහළට යනකම්ම අපි ළඟ තියෙන. ඊට පස්සේ Honda වාහන ගත්තොත් Honda GP1, GP2, Honda Insight, Honda Grace, GP5 ඔය වගේ වාහන වලත් හයිබ්‍රිඩ් පැත්තෙන්ද එන්ජින් එක පැත්තෙන්ද ඔය වගේ අපි ඔෆර්ස් දෙන්න. ඉතින් දැන්මම කතා කරන්න බුකින් එක වෙන් කරන්න. ඔයගොල්ලන්ට මේකෙන් ලැබෙන වාසි එකක් ඔයගොල්ලන්ගේ දවස නිදහසේ ඉන්න දවස පාරට දාන්න ඕනේ නෑ. දෙවෙනි කතාව තමයි ඉන්ධන ඔයගොල්ලන්ට පහසුයි අපි ඔයගොල්ලන් ළඟට එන නිසා. මොකද ට්‍රාන්ස්පෝර්ට් එක ෆ්‍රී නේ. ඒ වගේම තමයි වෙන කොහෙටත් වඩා අඩුවෙන් අපි ඔයාට පාර්ට්ස් ඒ ටිකක් දෙන්න. ඉතින් මාතරට පොඩ්ඩක් එහා වුණත් කමක් නෑ. ඔයගොල්ලෝ දැන්ම කතා කරලා මේ ඇපොයින්ට්මන්ට් එක බුක් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕන එකම දේ තමයි ඔයගොල්ලන්ගේ ලොකේෂන් එක, ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක, වාහනේ දැන් තියෙන ප්‍රශ්නේ. එතකොට තව දුරටත් මේ ප්‍රශ්නේ විග්‍රහ කරගෙන අපි හරියටම ඒකට අවශ්‍ය වෙන උපකරණත් එක්ක අපි ඔයගොල්ලන්ගේ තැනට එන්න. එහෙනම් MP කියන්නේ හයිබ්‍රිඩ්, හයිබ්‍රිඩ් කියන්නේ MP. ඉරිදා ඔයගොල්ලන්ගේ ගෙදරදී අපි හම්බ වෙමු. අයබෝවන්..